මේවෙනකොට රටේ රජයේ විසින් කළ යුතු සියලු සංවර්ධන වැඩසටහන් නැවතිලා තියෙන්නේ. එවන් අවස්ථාවක ගම්මැද්ද වැඩසටහන තමයි මම හිතන්නේ ගමේ ක්‍රියාත්මක ගමේ ඉඳලා රට පුරාම ක්‍රියාත්මක කරන එකම සංවර්ධන වැඩසටහන. සිල්වර් කැන්ටි දෙමළ විද්‍යාලය පිහිටා තිබෙන්නේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ වලපනේ අධ්‍යාපන කොට්ටාසේ. මෙහි අධ්‍යාපනයේ හදාරන සිසුන් බොහෝ දිනකගේ දෙමාපියන් තේ කර්මාන්තයෙන් යැලෙන වතුකම්කරුවන්. විදුහලේ ප්‍රාථමික අංශයේ දරුවන්ට බොන්න වතුර ටිකක් තිබුණේ නැහැ. මේ ගැටලුව නිවරදිව හඳුනාගත්තේ ගම්මැද්ද ගේන් ගෙට ක්‍රියන්විතේදී. අද සිල්වර් කැන්ඩි විද්‍යාලයේ ප්‍රාථමික අංශයේ දරු දෙරියන්ගේ ජල ප්‍රශ්නයට විසඳුම් ලබා දීමට ගම්මැද්දට හැකි වුණා. ඒ සඳහා ගම්මැද්ද සමග අත්වල බැඳගත්තේ ශ්‍රී ලංකා ගුවන් නියමුවන්ගේ සංසදය. ජල ව්‍යාපෘතිය සිසු අයිතියට පත් කළේ ශ්‍රී ලංකා ගුවන් නියමුවන්ගේ සංසදයේ සභාපති කැප්ටන් නිරංජන් ජෝන් පුල්ලේ, ගම්මැද්ද නායක ශිමාන් ඩැනියල්, නුවරඑළිය දිස්ත්‍රික් ලේකම් නන්දන ගලබොඩ සහ ජාත්‍යන්තර සම්මානලාභී චිත්‍රපට අධ්‍යක්ෂ සඳුන සෙනවිරත්න, විද්‍යාලයේ විදුහල්පති පන්නිවේල් චන්ද්‍රසේකරන් යන මහත්වරුන් ඇතුළු පිරිසකගේ සහභාගිත්වයෙන්. මෙහිදී නුවරඑළිය දිස්ත්‍රික් ලේකම් නන්දන ගලබොඩ මහතා පැවසුවේ රජයේ සංවර්ධන වැඩසටහන් නතර වී ඇති පසුබිමක රට පුරාම ක්‍රියාත්මක එකම වැඩසටහන ගම්මැද්ද බවයි. මේ වෙනකොට රටේ රජයේ විසින් කළ යුතු සියලු සංවර්ධන වැඩසටහන් නැවතිලා තියෙන්නේ. එවන් අවස්ථාවක ගම්මැද්ද වැඩසටහන තමයි මම හිතන්නේ ගමේ ක්‍රියාත්මක ගමේ ඉඳලා රට පුරාම ක්‍රියාත්මක කරන එකම සංවර්ධන වැඩසටහන. ඒ නිසා මම මේක ඉහළින් අගය කරනවා. සමාජ වගකීමක් හැටියට ඔවුන් කරන්න ඕන මේ කාර්යභාරය අපි තමත් පිළිගෙන අගය කරනවා. ශ්‍රී ලංකා ගුවන් නියමුවන්ගේ සංසදය වෙනුවෙන් එහි සභාපති කැප්ටන් නිරංජන් ජෝන් පුල්ලේ මහතාද සහභාගී වුණා. මට ලැබිලා තියෙනවා රටවල් 25කට වඩා වැඩි පියාසර කරලා බලන්න දකින්න. නමුත් ඒ සේරම එක්ක අද බලද්දී අද මේ මට ලැබෙන සතුට ඒ ඉස්සල්ලා ඒ රටවල තිබිච්ච සේරට වඩා මේක මට වටිනවා. මේක උතුම්. මොකද ඔබතුමාලා තමයි අපේ අනාගතය. අපි බලන්න ඕනේ අපින් මොනවද ඕගලන්ට කරෙන්න පුළුවන්. මුළු ජීවිතේම මට මතක තියෙන මොහොතක් තමයි මේ අවස්ථාව. අපි පුංචි දරුවන්ට යහපත් හිතක් උඩගැගීම වෙනුවෙන් ඉදිරියටත් ගම්මැද්ද මහජන සේවා ක්‍රියන්විතය ඔබ වෙනුවෙන් බලකැන්වෙනු ඇති. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන වුවත් සලකුණ. Newsfirst YouTube channel එක අදම subscribe කරන්න. Newsfirst ජනතාව සමග. Newsfirst news alert ඔබේ ජංගම දුරකථනයට ඔබ ඩයිලොග් පාරිභෝගිකයෙක් නම් English alert සේවාව ලබා ගැනීමට NFU ලෙසත් Singlish alert සේවාව ලබා ගැනීමට NUS ලෙසත් Tanglish alert සේවාව ලබා ගැනීමට NAT ලෙසත් type කර 678 ට send කරන්න. First, ජනතාව සමග.